ඈ බං ඇහැට පේන්නේ නැති සෛලයකින් ජලයේ ටිකක් ඇවිත් බීකරේ වෙනස් වෙනවද? ඒක දැනෙන්නේවත් නෑ. මේ මහ මුහුද ළඟට ගිහින් කොල්ලෙක් 10 පාරක් පූජා කළාත් මුහුදට මොකුත් එනවද? ඒක තේරුම් ගන්න ඕනේ. දැන් නැත්තම් ඔය අර බැම්ම බැඳලා නැති ලිං ළඟ ඔය නාන චූටි කොල්ල චූ කරන තරමට ඔය ලිඳ අඬන්න ඕන එන. පූල් වල ඒවනම් බලු වැඩ ඈ. ඒවා බලු වැඩ හරිද? ෂේප් එකේ චූ දාගෙන සමනලාරයෙන් යනවා එහෙම. ළඟ ඉන්න ගාට පොඩි රස්නයක් වගේ කාල කන්නි වැඩ. ඔය පූල් වල දානවා කිමිකල් එකක් ඈ. ඒක අර යූරියාත් එක්ක හදා ගන්නවා මේ බොන්ඩ් එකක් හදාගත්ත ගමන් කොළ පාට සංයෝගයක් බවට පත් වෙනවා. හරිද? ඒ හින්දා චූ කරන්න එපා. තමන් වටේට කොළ පාට වෙලා යයි. ඒ අනතුරුකේමත් දුන්න. අනිත් උන් වතුරේදීම කන පැලෙන්න ගහයි ඇවිල්ලා. අර කොළ පාට යාරේ මම ගා ඉඳලා. හරි. මේ එහෙනම් මේක තේරුණාද වැඩි?